අප අද එක් රැස් වී සිටින්නේ අපේ රට වෙලාගෙන තිබෙන මායාකාරී ව්‍යසනය පරාජයට පත් කර ගැනීමේ අරමුණෙන්. අප දන්නවා මේ ව්‍යසනය මොනතරම් ගැඹුරුද, මොනතරම් විනාශකාරීද කියන එක. අපේ දරු පරම්පරාව, අපේ පොදු සමාජය, අපි ජාතියක් හැටියට මේ මායාකාරී ව්‍යසනයේ කුණාටුවේ ගොදුරු බවට පත් වෙමින් තිබෙනවා. මෙය අද මේ මොහොතේ ඇති වුණු අභියෝගයක් නෙවෙයි. දශක ගණනාවක් ක්‍රමිකව වර්ධනය වූ මේ අභියෝගය මුළු සමාජ දේහයම කිලගන්න තැති ගැන්වන තත්ත්වයක් දක්වා වර්ධනය වී තිබෙනවා. මේ මංසන්ධියේදී නිශ්චිත ලෙස අපිට තෝරාගත හැකි මාවත් දෙකක් තිබෙනවා. එකක් පැරණි මේ දේ මේ විදියටම සිදු වෙන්න ඉඩ දී පාඩුවේ බලාගෙන යමක් කරමින් සිටින එක. එහෙම නැත්නම් දෙවෙනි මාවත මේට එරෙහිව හැප්පෙන එක. මම කියන්න කැමති මමත් අපේ ආණ්ඩුවත් මේකට එරෙහිව හැප්පෙන්න තීරණාත්මක තීන්දුවක් අරන් තිබෙනවා. ඇයි? ඇයි? මේ ව්‍යසනය අපේ දරු පරම්පරාව ගිල ගනිමින් තිබෙනවා. මොන තරම් දුරට ඇවිත් තිබෙනවද? අපේ රටේ බන්ධනාගාරගත වෙන අයගෙන් 64ක් මත්ද්‍රව්‍ය හා සම්බන්ධ වූ වැරදි වලට හවුල් වූවන්. අපේ දරුවන්. ඒ වගේම ඒ දරුවාගේ මුළු අනාගතය විනාශයට පත් වෙමින් තිබෙනවා. අවුරුදු 18ත් 26ත් අතර හිරිමල් වයසේ ඉන්න තරුණ පරම්පරාව මේ විශාලතම ගොදුර බවට පත් වී තිබෙනවා. උන්ගේ අනාගතය, උන්ගේ බලාපොරොත්තුන්, උන්ගේ අපේක්ෂාවන් මහා මග විනාශ වෙමින් තිබෙනවා. එනිසා අපිට බලාගෙන ඉන්න අයිතියක් නැහැ. ඒ විතරක් නෙවෙයි, ඒම සෑම දරුවෙකුටම අම්මා කෙනෙක් ඉන්නවා, තාත්තා කෙනෙක් ඉන්නවා. ඒ දරුවා බිහි වෙන මොහොතේදී ඒ හැම අම්මා තාත්තා කෙනෙක්ගේම මුවේ විශාල සිනාවක් නැගුණා. විශාල අපේක්ෂාවක් සහ බලාපොරොත්තුවක් පොදි බැඳුණා. හැබැයි තමන්ගේ ඇස් ඉදිරිපිට තමන්ගේ දරුවා විනාශයට පත් වෙමින් තිබෙනවා. අම්මා විශාල වේදනාවකට ලක් වෙමින් තිබෙනවා. අපවාදයකට ලක් වෙමින් තිබෙනවා. සමාජයෙන් කොන් වෙමින් තිබෙනවා. විටක අම්මලාට කියන්න සිද්ධ වෙනවා, උඹ වැදුවට වඩා හොඳයි නිකන් හිටියනම් කියලා. ඒ තරමටම දෙමව්පියන් අම්මලා මේ ව්‍යසනයේ ගොදුරු බවට පත් වෙමින් තිබෙනවා. පවුලක මුළු සමගිය පැවැත්ම විනාශ වෙමින් තිබෙනවා. ස්වාමියා ගොදුරු වීම පවුලේ විශාලම ඛේදවාචක බවට පත් වී තිබෙනවා. මම ඊට මාස කිහිපයකට පෙර මාතර යන වෙලාවේදී එක් සමාජයට උපදේශිකාවක් මුණ ගැහුණා. ඇය ගාවට ආවා කිව්වා අවුරුදු 15ක 16ක වයස ඇති දැරිවියක්. ඇගේ තාත්තා ධීවර රස්සාව කරන්නේ. එම ධීවර රස්සාව කරන තාත්තා මුළු මනින්ම මේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා. අම්මට දරුවන් බලාගන්න විදිහක් නෑ. අම්මා ඒ දැරිවියට බල කරනවා, උඹ කවුරු හරි කොල්ලෙක් හොයාගෙන ඉක්මනින් කියලා. ඒ දැරිවිය ඇවිල්ලා අර උපදේශිකාවට කියනවා, මට නෝන මහත්තයා ඉස්කෝලේ යන්න ඕන. අපේ අම්මා කියනවා කොල්ලෙක් එක්ක පැනලා යන්න කියලා. මොකද ඛේදවාචක? මේ කිසිසේත්ම ඉදිරියට යා යුතු ඛේදවාචකයක් නෙවෙයි. පවුලක් ලෙස මුළු පවුල් සංස්ථාවේ පැවැත්ම බිඳ වැටීමේ තර්ජනයක් මේ හමුවේ තිබෙනවා. අනෙක් පසින් වෙසෙන ගම්. ගම්. නියම් ගම් කරා මෙම මායාකාරී කුණාටුව පැතිරෙමින් තිබෙනවා. අපි ගමට ගියපුවාම අපේ ඥාතීන් අපට කියනවා, පුතේ වැලේ රෙද්දක් වැනලා යන්න බයයි. එළියේ වී ටික වනලා යන්න බයයි. කෙල්ල තනියම ගෙදර තියලා යන්න බයයි. කොයි වෙලාවේ තමගේ දැරිවිය තමන්ගේ දීපල මේ ව්‍යසනයේ ගොදුරු බවට පත් වෙයිද කියලා අනතුරක් තියෙනවා. එහෙනම් මොකද්ද සිදු වී තිබෙන්නේ? ගම් බියභාවයට පත් වී තිබෙනවා. අපරාධකාරී රාජ්‍යයක් ගම් නිර්මාණය වෙමින් තිබෙනවා මේ ව්‍යසනය. ඒ විතරක් නෙවෙයි. ඒ මුළු සමාජෙම ගිලගෙන තිබෙනවා. අද අපේ රටේ මාර්ග අනතුරු වලින් විශාල ප්‍රමාණයක් මේ මත්ද්‍රව්‍ය හා බැඳුණු මාර්ග අනතුරු. අපේ රටේ ළමා සහ කාන්තා සිද්ධ වෙන දූෂණයේ විශාලතම පංගුව මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වූ ලෝලීන්. දරුවන් ගිල ගනිමින් තිබෙනවා, කාන්තාවන් පීඩාවට පත් කරමින් තිබෙනවා. පොදු ස්ථානවල බස් රථයේ පාරේ විපරීත ලිංගික ආසාවන් මුදාහරමින් තිබෙනවා. කාන්තාවකට පාරේ යනකොට විපරීත ලිංගික ආසාවන් ප්‍රදර්ශනය කරනවා. මේ ව්‍යසනය මුළු සමාජයක් ගොදුරු බවට පත් කරමින් තිබෙනවා. ඒ වගේම රටේ ආර්ථිකය විශාල බිඳවැටීමක්. කටුනායක ඉඳන් කොළඹට හයිවේ එක තියෙනවා. හැබැයි අපට අධිවේගී මාර්ගයක් තියෙනවා කළුවරේ ඉන්න. ඇයි? අද අපිට ඒ අධිවේගී මාර්ගයේ ආරක්ෂාව සපයන්න STF එක, පොලිස් විශේෂ කාර්ය බලකාය යොදවන්න සිද්ධ වෙලා තිබෙනවා. ඇයි? විදුලි ආලෝකය සපයන වයර් එලන්න බෑ, කපාගෙන යනවා. ඔබ ගියොත් ඒ පාර අදත් කළුවරයි. හේතුව වයර් එකක් එලන්න බෑ, කපාගෙන යනවා. අලි වැට එලලා තියෙනවා අලින්ගේ ආරක්ෂාවට. එහි තියෙන බැටරිය ගලවගෙන යනවා. පාලම් බෝක්කු වල තිබෙන යකඩ වැට කපාගෙන යනවා. මුළු සමාජයක් මේ ඛේදවාචකයේ ගොදුරු බවට අස්ථාවර භාවය නිර්මාණය කරලා තිබෙනවා. ඒ නිසා මම හිතන්නේ මේ පරාජයට පත් කළ යුතුම මේ සමාජයේ යළි ස්ථාවර භාවය වෙනුවෙන්, මේ සමාජ සාමකාමීත්වය වෙනුවෙන් සෑම දරුවෙකුගේම, සෑම කාන්තාවකගේම, පොදු සමාජ සෑම පුරවැසියෙකුගේම ආරක්ෂාව සහ පැවැත්ම වෙනුවෙන් මේ පරාජය පත් කළ යුතුයි. එනිසා අප මේ තබන ලද පියවර සහතික වශයෙන්ම ජයග්‍රහණය කරනවා, මේ ව්‍යසනය පරාද කරනවා. මේ හා බැඳුණු විශාල මුදල් ජාලය සංසරණය කරනවා. විශාල මුදල් ජාලයක්. සාමාන්‍යයෙන් සමහර මත්ද්‍රව්‍ය තියෙනවා කිලෝ එකක් රුපියල් කෝටි 2කට අධිකයි. රුපියල් කෝටි එකත් දෙකත් අතර මේවා අලෙවියට පත් වෙනවා. අපිට කිලෝ 800 900 හම්බ වෙනවා. අප තේරුම් ගන්න ඕන එන ඔක්කොම අපි අල්ලලා නෑ. අල්ලනවනම් එන්නේ නෑ. ඒ නිසා උන් දන්නවා මේ අත්අඩංගුවට ගන්න ප්‍රමාණය ඔවුන් සපයන ප්‍රමාණයෙන් ඉතා කුඩා ප්‍රමාණයක්. හැබැයි අත්අඩංගුවට ගන්න ප්‍රමාණයෙන් අපිට තේරුම් ගන්න පුළුවන් සපයන ප්‍රමාණය මොනතරම් විශාලත්වයක් ඇද්ද. කිලෝ 800ක් කෝටි 1500කට ඉහළ යනවා. නම් විශාල මුදල් සම්භාරයක් මේ ව්‍යාපාරය හරහා ගොඩනැගිලා තිබෙනවා. එක විට හදිසියේ මහා කළු ව්‍යාපාර ගොඩනගන ජාවාරමක් බවට මේ ව්‍යසනය පත් වෙලා තිබෙනවා. එනිසා ඔවුන් අතර වෙළඳපොළ බෙදා ගැනීම සඳහා ගැටුම් නිර්මාණය වෙලා තිබෙනවා. ගැටුමක් තිබෙනවා. මෑත කාලේ එවැනි සිදුවීම් වෙඩි තැබීම් සියල්ල එක් එක් කණ්ඩායම් අතර ඇති වූ ගැටුම්. එක් එක් කණ්ඩායම් අතර ගැටුම්. මොකද ගැටුම? මගේ මත්ද්‍රව්‍ය තොගය සොරකම් කිරීම. එක් අයගේ කණ්ඩායමේ බල ප්‍රදේශ ආක්‍රමණය කිරීම. කළුතර එයාගේ. එතනින් එළියට එන්න බෑ, කළුතර කාටවත් එන්න බෑ. ගම්පහ එයාගේ. එයා නම් දැන් ඇතුලේ. මතක තියාගන්න. ඒ බල ප්‍රදේශ වලට එන්න බෑ. ඒක විශ්ව මොකද කරන්නේ? තැන තැන වෙඩි තබා ගැනීම සිදු වෙමින් තිබෙනවා. මේ සියල්ල මේ මත්ද්‍රව්‍ය හා සම්බන්ධ වෙමින් තමයි මේ වෙඩි තැබීම්, මේ ඝාතනයන් සිදු වෙමින් තිබෙන්නේ. ඒ තරම් වෙඩි උණ්ඩ, ගිනි අවි, වෙඩි තැබීමේ ආරක්ෂාව නිර්මාණය වුණේ කොහොමද? කොහොමද නිර්මාණය වුණේ? අපි දන්නවා සාමාන්‍ය සමාජයක යහපැවැත්මක් වෙනුවෙන්, රාජ්‍යක ආරක්ෂාව වෙනුවෙන්, රටක ආරක්ෂාව වෙනුවෙන් ඒ සඳහා ගොඩනැගුණු රාජ්‍ය යාන්ත්‍රණයක් තිබෙනවා. හැබැයි දැන් මොකද සිදු වී තිබෙන්නේ? මේ ඔවුන් සතුව තිබෙන මූල්‍ය බලය මත මේ රාජ්‍ය යාන්ත්‍රණය ආක්‍රමණය කරලා තිබෙනවා. මේක ඇත්ත කතාව. මම හිතන්නේ තව දුරටත් අපි සඟවමින් මේ තත්ත්වයට අපිට මුහුණ දෙන්න බෑ. ඒ නිසා මම ඔබට මේ රාජ්‍ය යාන්ත්‍රණය ගිලගෙන තියෙන ප්‍රමාණය පිළිබඳව යම් අදහසක් ඉදිරිපත් කරනවා. මොනතරම් ප්‍රමාණයකින් මේ රාජ්‍ය යාන්ත්‍රණය මෙතෙන්ට ඇවිල්ලා තිබෙනවද? ඔවුන් අත ගිනි අවි සැරිසරනවා. ඔවුන් ගිනි අවි නිෂ්පාදකයෝ නෙවෙයි. බලපත්‍ර සහිත ගිනි අවි ගෙනීමේ බලය තිබෙන්නේ රාජ්‍යයකට. රාජ්‍ය සතුව තිබෙන ගිනි අවි ඔවුන් අතට ගියේ කොහොමද? දැන්ට වාර්තා වෙලා තිබෙනවා සමහර හමුදා කඳවුරු වලින් T56 73ක් ඒ අය අතට ගොස් තිබෙනවා. එයින් මම හිතන්නේ 35ක් පමණ දැන් අත්අඩංගුවට අරන් තිබෙනවා. තාමත් 38ක් ඔවුන් අත සැරිසරනවා. රජය සතු ආයුධ කවුද ලබා දෙන්නේ? ඒ වගේම ඒ සඳහා අවශ්‍ය වන උණ්ඩ අපි අත්අඩංගුවට අරන් තිබෙනවා. හමුදාවේ ප්‍රධාන කර්නල්වරයෙක් උණ්ඩ සපයලා තිබෙනවා. ඒ වෙන උන්ගේ බැංකු ගිණුම් වලට මුදල් ඇවිල්ලා තිබෙනවා. ඒ නිසා රජය සතුව තිබෙන ගිනි අවි එක් පොලිසිය මහත්මියක් තමගේ ගිනි අවි විකුණලා පලා යනවා. ගිනි අවි විකුණනවා. ඇයි? අර සන්නද්ධ කණ්ඩායම මතේ තියෙන මුදල් බලයට අපේ රාජ්‍ය යාන්ත්‍රණය ගෙන ගන්න සමත් වී තිබෙනවා. එනිසා අපි කෙරෙන බොහෝ පරීක්ෂණයන් නිහිදී කොතනක හෝ පොලිස් නිලධාරියෙක්ගේ සබඳතාවයක් අපිට එළිදරව් වී තිබෙනවා. හමුදාවේ, නාවික හමුදාව, ගුවන් හමුදාව, අපි පොලිසිය විශාල කාර්යභාරයක් කරන මේ වෙනුවෙන්, මේ වැළැක්වීම වෙනුවෙන්. එහෙත් ඉතා අතලොස්සක් අර මුදල් බල හමුවේ ඔවුන්ට අත්පත් කරගන්න සමත් වී තිබෙනවා. ඒ නිසා රාජ්‍ය ආරක්ෂාව, ජනතාවගේ ආරක්ෂාව, ඒ සඳහා ගොඩනගා තිබෙන ආයතන, ඒ ආයතන ඇතුලේ කළු රාජ්‍යයක් නිර්මාණය වෙමින් තිබෙනවා. බලයක් නිර්මාණය වෙමින් තිබෙනවා. ඒ වගේම මෝටර් රථ දෙපාර්තමේන්තුව RMV එක. මම තේරුම් ගන්න ඕන මේ රටේ ජනතාව මේ රටට වෙලා තියෙන විනාශය. අංක තාඩු දීලා තියෙන වාහන නැතුව ඔවුන්ට ඕන වාහනයක ඒ අංකය ගහගෙන යන්න පුළුවන්. වාහන රෙජිස්ටර් කරනවා, වාහනයක් නෑ. අපි මෑතකදී ගම්පහේදී පොලිස් නිලධාරි මහත්මයෙක් අත්අඩංගුවට ගත්තා. ඔහු ගාව අංක තහඩු දෙකක් තිබ්බා. ලාච්චුවේ. වාහන තියෙන ඕන ගරාජ් එකේ තහඩු තියෙන ලාච්චුවේ. කොතන මේ රට තියෙන්නේ? මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ මූලික කාර්යය නීති විරෝධී වාහන වෙළඳපොළට සමාජයට එන එක වළක්වන එක. හැබැයි කාර්ය බවට පත් වී තිබෙන්නේ ඒ සඳහා සහාය ලබා දීම. කොතැනද පරිවර්තන වෙලා තිබෙන්නේ? ආගමන විගමන දෙපාර්තමේන්තුව අපේ රටේ ඉතා වැදගත් ආරක්ෂාව පිළිබඳ දෙපාර්තමේන්තුවක්. සෑම පුරවැසියෙකුගේ අනන්‍යතාවය සහිත. ගමන බලපත්‍රයක් නිකුත් කරමින් රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන් කාර්යයක් කරන්න තිබෙන ආයතනයක්. ඒ ආයතනය සමහර නිලධාරීන් පාතාලේ නායකයන්ට පාස්පෝට් හදලා දීලා තියෙනවා. එක පාතාල නායකයෙක්ගේ ඇඟිලි සලකුණු දෙන්න පාස්පෝට් ආයතනයට එන්නේ පිටකොටුවේ බස් නැවතුම් පොළේ පොත් විකුණන වෙළෙන්දෙක්. ඡායාරූපේ වැටෙනවා තමන් ඉදිරිපිට. ඒ වගේම තමන් ඉදිරිපිට ඉන්නවා පොත් වෙළෙන්දා. ඇඟිලි සලකුණ ගන්නවා. අධිකරණයේදී කියනවා මට පෙනුනේ එක වගේ කියලා. ඉතින් පාස්පෝට් දෙක තුන නිදහස් කරලා තිබෙන විදියට. මේ රාජ්‍ය දේහයට මේ විනාශය ළඟා වෙලා තියෙන ආකාරය. කස්ටම් එක සමහර අයගේ සබත්තාවයන් තිබෙනවා. රාජ්‍ය දේහයට මේ ඇතුල් වෙලා තිබෙනවා. ඒ නිසා අද අපිට නිල රාජ්‍ය යාන්ත්‍රණයක් තියෙනවා හා සමාන ලෙස. ඒ තරම් ප්‍රබල නොවුනොත්, ඒ තරම් ප්‍රමාණාත්මක නොවුනොත්, ඔවුන්ට අවශ්‍ය දේ සපුරා ගැනීම සඳහා අවශ්‍ය වෙන රාජ්‍ය යාන්ත්‍රණයක් අත්පත් කරන් තිබෙනවා. ඒ නිසා මොකද සිදු වී තිබෙන්නේ? අපේ රටේ මේ උඩ මතු පිට රාජ්‍ය වගේම අභ්‍යන්තරේ යට කළු රාජ්‍යයක් නිර්මාණය වෙලා තිබෙනවා. ඒ නිසා අපි ඔබට එක සහතිකයක් දෙන්නම්. මේ රටේ රාජ්‍යයන් දෙකක් තියෙන්න බෑ. තියෙන්න පුළුවන් ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී බලය විසින් පිහිටවන ලද රාජ්‍ය විතරයි. කළු රාජ්‍ය විනාශ කරනවා. මේක මෙතනින් නතර වුණේ නෑ. මේ වර්ධනය වෙමින් තියෙන්නේ කොතනද? මේ දැන් දේශපාලන පක්ෂ ඇතුළට ඇවිල්ලා තිබෙනවා. මන්ත්‍රීවරු වෙනවා. සභාපතිවරු වෙනවා. සමහර අපිට වාර්තා වෙලා තිබුණා පොලිස්පතිතුමනි මතක ඇති. සමහර අය වෙනම ලැයිස්තු හදලා ඡන්ද වලට ඉල්ලන්න හදනවා. සමහර තැන්වල සභාපතිවරු වෙනවා. සමහර තැන්වල මන්ත්‍රීවරු වෙනවා. වෙනම ලැයිස්තු හදලා ඡන්ද වලට ඉදිරිපත් වෙලා දේශපාලන යාන්ත්‍රණයක්. එක යුගයකදී දේශපාලන ආරක්ෂාව දැන් වර්ධනය වෙමින් තිබෙන්නේ කොතැනද? දේශපාලන ආධිපත්‍යය, මන්ත්‍රීවරු, ආණ්ඩුවක්, පාලනයක් පිහිටවා ගැනීම දක්වා අවශ්‍ය වන මූලික බීජ දැන් රෝපණය වෙලා තියෙනවා. අපි හඳුනන් තියෙනවා. දැන් මොකද්ද කරන්න ඕන? මේක නේද, මේක ස්වභාවිකව ඕපපාතික ලෙස එකපාර නිර්මාණය වූවක් නොවේ. දිගු කාලයක් ලෙස දේශපාලන සහ සමහර රාජ්‍යාන්තර නිලධාරීන්ගේ ආශිර්වාදය මත මේක වර්ධනය වුණා. පුරවැසියන් බයයි. මේ ජාලෙන් ඉවත් වෙන්න බයයි. සිදුවීම් දෙකක් තිබුණා කැබිතිගොල්ලෑවේ සහ දෙමටගොඩ. මත්ද්‍රව්‍ය අලෙවි කරමින් හිටියා. ඇය සහ ඔහු කිව්වා තවදුරටත් මම මත්ද්‍රව්‍ය අලෙවි කරන්න එන්නේ නෑ කියලා. වෙඩි තිබුවා. වෙඩි තැබුවා. ජාලෙන් ඉවත් වුණොත් වෙඩි තබනවා. එතරම් භයංකාර බියසුළු තත්ත්වයක් සමාජෙ පත් කරලා තිබෙනවා. මම නැවත කියන්නේ මේක ස්වභාවිකව ඕපපාතිකව එක විට අකුණු පහරක් වදින්නාසේ ගොඩනැගුණු තත්ත්වයක් නෙවෙයි. මේ පිටුපස ඉතාමත් පැහැදිලි දේශපාලන ආශිර්වාදයක් තිබුණා. රජයේ ඉහළ නිලධාරීන්ගේ සහ ආශිර්වාදයක් තිබුණා. සමහර අයගේ දේපළ දෙස බලපුවාම ඒ රැකියාවෙන් ඒ දේපළ උපයා ගන්න බැරි බව අපි කවුරුත් දන්නවා. කාටත් පේනවා. මේ ඔක්කොම සැරිසරන්න පටන් ගත්තා. දැන් අපි මේ අවසන් කිරීමේ තීරණාත්මක හෝරාවට ආ යුතුයි. මේ අවසන් කිරීමේ තීරණාත්මක හෝරාවට ආ යුතුයි. මෙය මා දන්නවා මට ගොඩක් අය කියනවා. ඕගොල්ලෝ මේක කරන්නේ නැත්නම් වෙන කවුරුත් මේක කරන්නේ නෑ කියලා කියනවා. සමහර අම්මලා කියනවා පින් සිද්ධ වෙත් පුතේ මේ වැඩේ විතරක් කරොත් ඇති කියනවා. අපේ පොලිස්පතිතුමා ඇතුළු අපේ ආරක්ෂක අපේ මහජන ආරක්ෂක පිළිබඳ අමාත්‍යතුමාට නිලධාරීන්ට මොනතරම් දුරකථන ඇමතුම් එනවද? එහෙනම් සමාජය මේ කාර්යය අප විසින් කළ හැකි කළ යුතුයි කියලා මහා බලාපොරොත්තුවකින් ඉන්නවා. මා අද උදෙත් බැලුවා YouTube නාලිකාවක එක කාන්තාවක් අපි කරන සාකච්ඡාවක්. ඒ සාකච්ඡාවේදී කියනවා. ජනාධිපතිතුමාට මේක පේන්නේ නැද්ද කියලා අහනවා. එතුමිය කියනවා මේ පරාද කරන්න නම් පොලිසිය සුද්ධ කළ යුතුයි කියනවා. ඇත්ත කතාව. සමහර ගම්වල මතයක් තිබුණා තොරතුරු පොලිසියට දීපුවාම ඒ විගසම තොරතුරු දෙන්නාගේ ගෙදර එනවා කියලා අනිත් අය. හැබැයි මම දන්නවා වර්තමාන පොලිස්පතිතුමත් අපේ පොලිසි ඉහළ නිලධාරි මණ්ඩලයත් අපේ මහජන ආරක්ෂා පිරිවෙන් අමාත්‍යතුමත් විශාල වෙහෙසක් දරනවා මේ අවසන් කරන්න. ඒ නිසා මා හිතනවා පොලිසියේ වැඩිම වැඩ තහනමට ලක් වුණු නේද යුගය වෙනව නම් මේ යුගය විශාල ප්‍රමාණයක් වැඩ තහනමට ලක් කරලා තියෙනවා. අපි අනෙක් සියලු නිලධාරියන්ට කියන්නේ වහාම එම ජාලයෙන් ඉවත් වෙනවා. වහාම. ඔබට ඔබගේ රැකියාවේ සුරක්ෂිතභාවය, ඔබගේ යුනිෆෝම් එකේ ගෞරවය, ඔබගේ තනතුරේ වටිනාකම ආරක්ෂා කරන ඉදිරියට යන්න. එසේ නැත්නම් එක වහාම මෙම කාර්යයන් ඉවත් නොවුනොත් අපි ඉවත් කරනවා. ඒ කරන්න. ඒ වගේම අනෙක් රාජ්‍ය යාන්ත්‍රණ මා කියන්නේ සාමාන්‍ය අපරාධකාරයෙක් අපිට තේරුම් ගන්න පුළුවන්. හැබැයි රාජ්‍ය යාන්ත්‍රණේ මේ පොදු පුරවැසියන්ගේ බදු මුදල් වලින් නඩත්තු වෙන දේ යම් සමාජ ආරක්ෂාව වෙනුවෙන් ගොඩනගන ලද ආයතන RMV එක, ඉමිග්‍රේෂන් එක, කස්ටම් ආයතන මේ ඔක්කොම සමාජ ආරක්ෂාව වෙනුවෙන් ගොඩනගලා තිබෙන්නේ. බදු මුදල් ගෙවන්නේ ඒ වෙනුවෙන්, වැටුප් ගෙවන්නේ ඒ වෙනුවෙන්. හැබැයි මා ආයතනම ඊට පටහැනිව කටයුතු කරනවා නම් එතන මොනතරම් ඛේදවාචක ඉරණමක් තියෙනවද? ඒ නිසා අපි සියලු සහාය සපයන රාජ්‍ය ආයතන නිලධාරීන්ට අපි කියන්නේ වහාම එම ක්‍රියාදාමයෙන් ඉවත් වෙනු. එච්චරයි. මෙය නීතිය පිළිබඳ මහා විශ්වාසජනක ගෞරවයට පාත්‍ර වෙන ස්ථාන දක්වා මේ පැතිරලා තිබෙනවා. මේ ප්‍රසිද්ධ රහසක්. මම හැම දෙනාටම කියනවා තව දුරටත් ඒ කිසි කෙනෙක් සැඟවිලා නෑ. මේ ඔක්කොම දන්නවා. ඒ බව විතරක් මතක තබා ගන්න. කවුරු හරි හිතනවා සැඟවිලා කියලා නෑ, සැඟවිලා නෑ. මේ අපි ඇස් ඉදිරි පිට පේනවා මේ සත්‍යය. ඒ නිසා අපි හැම දෙනාටම කියන්නේ වහාම ඉවත් වෙන්න. ඊළඟට තිබෙන්නේ මේ මත්ද්‍රව්‍යවලට ලොල් වුණු අයට. දෙමව්පිය දන්නවා, අසල්වැසියන් දන්නවා. අපි කියන වහාම ඔබ මත්ද්‍රව්‍ය පරිහරණයෙන් ඉවත් වෙන්න. අපි ඔබ බලාගන්න ලෑස්ති. අපි බලාගන්න ලෑස්ති. ඒ අපේ දරුවන් තනි තනියම ගත්තොත් ඒ දරුවෙක් කිසිසේත්ම මේට වග කිය යුතු නැහැ. එකක් ආර්ථික ප්‍රශ්න. අද සතුට පිළිබඳ ඔවුන්ගේ තිබෙන නිර්ණායකයන්, ක්‍රීඩාව, සංගීතය, ගීතය, සාහිත්‍යය, රසවින්දනය, ඒ කිසිවක් නැති එකම රසවින්දනය මත් වී සිටීම යැයි ඒට ලොල් වූ සමාජිකයා හිතනවා. ඒ ඔහුගේ වරදක් නෙවෙයි. එහි පංගුවක් අපිටත් තියෙනවා. අපට බැරි වී තිබෙනවා යහපත් ක්‍රීඩා සංස්කෘතියක් නිර්මාණය කරන්න. ක්‍රීඩකයන් ඉන්නවා. හැබැයි සංස්කෘතියක් තිබෙනවද? දකින දකින තැන බෝලේ අතේ තියන් ඉන්න, බැට් එක අතේ තියන් ඉන්න, හවස දරුවෝ වෙල්ලිප නැල්ලේ සෙල්ලම් කරන, වැවේ දොලේ පීනන සංස්කෘතියක් නෑ, ක්‍රීඩාවක් තියෙනවා. හැබැයි අපිට මීට දශක කිහිපයකට පෙර ක්‍රීඩා සංස්කෘතියක් තිබුණා. හැම ගමකම වොලිබෝල් කෝට් එකක් තිබුණා. ගොයම් කැපුවට පස්සේ කුඹුරේ ක්‍රිකට් ගැහුවා. වැවට පීනලා වැවට බහැලා පීනුවා එගොඩ මෙගොඩ. සංස්කෘතියක් තිබුණා. අද සංස්කෘතියක් නෑ. අද ක්‍රීඩාවක් තිබෙනවා. පොදු මහජනයා සංස්කෘතිකම ලෙස බද්ධ වෙලා නෑ. ඒ නිසා අපි ඒ තරුණයාට දොස් පවරීමේ වැඩක් නැහැ. අපි ඒ තරුණ පරම්පරාවට අලුත් ක්‍රීඩා සංස්කෘතිය, අලුත් රසවින්දනය පිළිබඳ කලාපයක්, ගීතය, සාහිත්‍යය, පොදුභාවය, සමාජය පිළිබඳ බැඳීම, මේ පිළිබඳ සංඥාවන් අපි ලබා දිය යුතුයි. ඒ නිසා අපි ඒ සඳහාත් විශාල වැඩපිළිවෙලක් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම. ඒ ලොල් වුණු අය පුනරුත්ථාපනය කිරීම අපේ වගකීමක්. දැනටමත් අපි ස්ථාන කීපයක් ස්වේච්ඡාවෙන් පුනරුත්ථාපනය වීම සඳහා මධ්‍යස්ථාන ගොඩනගලා තිබෙනවා. අපි අම්මලා තාත්තලාට ආරාධනා කරනවා තමන්ගේ දරුවා ගෙනත් බාර දෙන්න. අපි බලාගෙන අර අම්මා කිව්වා වගේ ඒ දරුවා නැවත අපි අරන් දෙන්න. නැවත අරන් දෙන්නම් දරුවා අපිට එවන්න. මේ අයවැය ලේඛනයෙන් අපි විශාල මුදලක් ඒ වෙනුවෙන් වැය කරන්න දැනටමත් තීරණය කරලා තිබෙනවා. අපේ පුනරුත්ථාපන මධ්‍යස්ථාන සැලකිය යුතු ප්‍රමාණයකින් තරුණයන් පුනරුත්ථාපනය වෙනවට වඩා පැන යන්න උත්සාහයක් දරනවා. දන්නවා ඒක. ඒ නිසා අපි විද්‍යාත්මක ඒ ක්ෂේත්‍රය පිළිබඳ අවධානය තියෙන අයත් එක්ක සාකච්ඡා කරලා ඉතාමත් විද්‍යාත්මක පුනරුත්ථාපන ක්‍රියාවලියක් ආරම්භ කරනවා දරුවා එතෙන්ට බාර දෙන්න. ඒ නිසා ඔබ කිසිවෙක් ලොල් වුණු අය එයින් මිදෙන්න බිය යුතු නෑ. අපි බාර ගන්න සූදානම්. ඊළඟ විකුණන අය යටත් වෙන්න. එච්චර කියන්නේ. ඒක යන්න බෑ. අපි පොලිස් දෙපාර්තමේන්තු පොලිසියත් අපේ හමුදාවන් මීට අදාළ රාජ්‍ය ආයතන සියල්ල ඒකාබද්ධ කරපු ජාතික මෙහෙයුම් මධ්‍යස්ථානයක් ගොඩනගනවා. කස්ටම්, කියන්නේ රේගුව, ආගමන විගමන ස්ථානය, මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව, මේ ආදී පොලිස් හමුදා අපේ බුද්ධි අංශයන් මේ ඔක්කොම එකතු කරපු ජාතික මෙහෙයුම් මධ්‍යස්ථානයක් හදනවා. ඒ නිසා කිසිවෙකුට තවදුරටත් සැඟවී සිටීමට හැකියාවක් නෑ. හඳුනාගෙන තියෙනවා. රට පැනලා ඉන්නවා. පැනපු රටක් දන්නවා, ඉන්න තැනක් දන්නවා, මතක තබා ගන්න. මතක තබා ගන්න හැම දෙනාටම කියන්නේ. සමහර ප්‍රශ්න තියෙනවා. අපි උත්සාහ කරනවා. අපි නිරන්තරයෙන් මේ පිළිබඳ සාකච්ඡා කරමින් ඒ සඳහා වැටලීම් සූදානම් කරමින් තිබෙනවා. ඒ නිසා කිසිවෙකුට සැඟවී පලා යාමට ඉඩක් දෙන්නේ නෑ. අපේ රට, අපේ දරුවන්, අපේ සමාජය මේ ඉතා කුඩා කල්ලියකට ගොදුරු බවට පත් වෙන්න ඉඩ දෙනවා නම් අපි කවුද? අපි කවුද? සාමාන්‍යයෙන් ගම්වල කියන උන්ට ගියපු රට කියලා. මතක තියාගන්න මේක උන්ට ගියපු රට නොවන බව. මතක තියාගන්න. අපි ඒ නිසා ඒ මෙහෙයුම් ක්‍රියාවලිය සූදානම් කරලා තිබෙනවා. ඊළඟ අපේ හාමුදුරුවන් වහන්සේලා, අපේ ආගමික උතුමන්ලා ඒකාබද්ධ කරපු මෙහෙයුමක් ගැන අපි කල්පනා කරලා තියෙනවා. අපේ ගම් විශාල ලෙස පන්සලත් එක්ක, පල්ලියත් එක්ක, කෝවිලත් එක්ක සබඳතාවයක් තිබෙනවා. මේ සබඳතාවය අපිට ඉවහල් කරගන්න පුළුවනි මේ ව්‍යසනයට එරෙහි ප්‍රධානතම අවියක් ලෙස. එනිසා අපි හාමුදුරුවන් වහන්සේලා, අපේ පියතුමන්ලා, කුරුක්කල්තුමන්ලා, අපේ මවුලතුමන්ලා මා දැක්ක මෑතකදී බලංගොඩ ප්‍රදේශයේ එක පල්ලියකදී මවුලියතුමන්ලා කියනවා උඹලා මේවට ඇබ්බැහි වෙලා ඉන්නවා නම් උඹලගේ මළ ගෙදර ආව තේව කරන්න මම එන්නේ නෑ කියලා. මම දැක්ක කියලා තිබුණා. ඒ විදිහට අපි හාමුදුරුවන් වහන්සේලා අපි ඔක්කොම සියලු ආගම් ඒ ඒ ජනතාවගේ තියෙන බැඳීම උපයෝගී කරගෙන මේ ව්‍යසනයට එරෙහිව විශාල මතයක් අපි නිර්මාණය කරමු, පරාජයට පත් කරන්න පුළුවන්. ඔබ වහන්සේලාගේ අනුශාසනාවන් කරන සෑම අවස්ථාවකදීම මේ පණිවිඩය අපේ සමාජයට දෙන්න, මේ ව්‍යසනය මුදවා ගැනීම සඳහා අපි පොරබදමු. ඒ සඳහා අපේ හාමුදුරුවන් වහන්සේලාගේ, අපේ පියතුමන්ලාගේ, ආගමික තුමන්ලාගේ සහාය අපි අපේක්ෂා කරනවා. ඊළඟ විශේෂයෙන්ම අපේ මාධ්‍ය. සාමාන්‍යයෙන් අපේ රටේ මාධ්‍ය කලාව යම් ප්‍රමාණයකට ගත්තොත් පොඩි පවත්වාගත යුතු නිර්ණායකයන් මත පවතින්නේ නැති කලාවක් බවට පත් වී තිබෙනවා. පොඩ්ඩක් අපේ මාධ්‍ය පත් වෙලා තිබෙනවා එකට එක, තකට තක, ඇට නැති දිව ඒ වගේ. මම හිතනවා ටිකක් අපේ මාධ්‍ය මේ වාර්තා අනිත් ඕන එකක් අපි පස්සේ බේරගමු. මේ වාර්තාකරණයේදී අවශ්‍ය හික්මීම සහ ශිෂ්ටභාවය ආරක්ෂා කරાવી කියලා මම බලාපොරොත්තු වෙනවා. සමහර අවස්ථාවල මා දැකලා තිබෙනවා ඒ වාර්තාකරණය සැලකිය යුතු ප්‍රමාණයකින් ඒක උද්‍යෝගිමත් කරන වාර්තාකරණයක් දැකලා තියෙනවා. සමහර අවස්ථාවල මා දැක තිබෙන සමහර අයත් එක්ක කරන දුරකථන සංවාද ඔහු වීරත්වයට ඔසවා තබන සංවාදයක් බවට පත් කරනවා. සමහර විට ඔහුගේ ඉතිහාසය, ඔහු ගොඩ නැගුණු ආකාරය, අද ඔහු ඉන්න තත්ත්වය, ඒක අනෙක් දරුවන්ගේ මාර්ගෝපදේශනයක් බවට පත් කරනවා. සුදුසු නෑ. ඒ නිසා මා හිතනවා මාධ්‍ය වාර්තා කරන වැදගත් කාර්යයක් තිබෙනවා මේකෙදි. ඒ නිසා අපි ඔබගෙන් සහාය ඉල්ලා සිටිනවා. මීට අවශ්‍ය වන හික්මීම සහිත වාර්තාකරණයක් අපිට ලබා දෙන්න මේ සමාජය මෙයින් මුදවා ගැනීම සඳහා. එපමණක් නොව මේ ව්‍යසනය පිළිබඳව සමාජයට ගෙන යා හැකි පණිවිඩයක් තිබෙන මාධ්‍යවලට. මා මීට පෙර සියලු මාධ්‍ය හිමිකරුවන් මුණ ගැහුණා. හිමගැල මේ තියෙන තත්ත්වයත් මේ මුදවා ගැනීම සඳහා මාධ්‍යයට තිබෙන කාර්යභාරයත් පිළිබඳවත් යම් ප්‍රමාණයක පැහැදිලි කිරීමක් කරා. මාධ්‍ය ආයතන සියල්ල වගේ එකඟතාවය පළ කරා මේ මෙහෙයුම සඳහා සහාය ලබා දෙන්න. ඒ නිසා මා හිතනවා එම මෙහෙයුම සඳහා ඒ මාධ්‍ය වලින් ලබා දෙන සහායට අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම දැනටමත් මේ පුනරුත්ථාපන ක්‍රියාවලියේ රාජ්‍ය නොවන සංවිධාන, විවිධ බහුජන සංවිධාන මේ පුනරුත්ථාපන ක්‍රියාවලියේ ඉන්නවා. ඔවුන්ට තියෙන හැකියාව මත, ඔවුන් දකින ප්‍රමාණය මත මේ ව්‍යසනය මුදවා ගැනීම සඳහා යම් කාර්යයක් කරනවා. අපි උත්සාහ කරනවා ඒ සියලු දෙනා එකතු කරලා ඔවුන්ට අඩුවක් තිබෙනවා නම්, ඔවුන්ට සහායක් ලබා දෙන්න ඕන නම් ඒ සියලු සහාය ලබා දෙමින් දැනට මෙම පුනරුත්ථාපන ක්‍රියාවලියේ ඉන්න සියලු බහුජන සංවිධාන සහ රාජ්‍ය නොවන සංවිධාන ඒකාබද්ධ කරගෙන මේ වැඩසටහන දියත් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඔවුන්ටත් අපි ආරාධනා කරනවා මේ කාර්යයට මැදිහත් වෙන්න කියලා. ඒ වගේම මේ ව්‍යසනය මුදවා ගැනීම වැදගත්ම කාර්ය දේශපාලන අධිකාරිය. වැදගත්ම කාර්යය. මොකද මා ඍජුව කියන්නේ නැහැ කුඩු ව්‍යාපාරිකයෙක් එක්ක එක මේසෙ වාඩි වෙලා උඹ කුඩු ගෙනින් මෙතන විකුණපන් මට දීපන් මේ ගාන කියලා සාකච්ඡා කරන තත්ත්වයක් නැතුව ඇති. හැබැයි ඒ දේශපාලකයෙක් රශ්මි කදම්බය ඔහු වටා ගැවසීම, ඔහුගේ බල කවයට ඇතුළු වීම, ඔහුගේ සමීපතම මිතුරෙක් වීම, ඔහු සමග එකට ගැවසීම විසින් දේශපාලකයාගේ ආරෝපිත බලයක් එනවා. ඒ නිසා මේ සන්නද්ධ සංවිධානාත්මක අපරාධකරුවන්ට ආරෝපිත බලයක් තියෙනවා. දේශපාලකයා වස ගැවසීම, ඔවුන්ගේ මා දන්න ඔවුන්ගේ ඕනෑ එපාකම් ඉටු කිරීම, මේ අර ඔහුට ආරෝපිත බලයක් තියෙනවා. සමහර රාජ්‍ය යාන්ත්‍රණ ක්‍රියාත්මක වෙනකොට අර ආරෝපිත බලය ක්‍රියාවට නැගෙනවා. ඒ නිසා පරීක්ෂණ අඩපණ කරනවා. අත්අඩංගුවට ගැනීම, විශාල ප්‍රමාණයක් තොරතුරු එළිදරව් කරලා ජාලය බිඳවට්ටන්නට තිබියදී මහා මග වෙඩි තබා ඝාතනය කරනවා. ආරෝපිත බලය. දේශපාලන අධිකාරිය විසින් ආරෝපිත බලයක් ලබා දී තිබෙනවා මේ අපරාධකරුවන්ට. මම ඔක්කොම ඔබට කියන්නේ නැති එකක් කියන්නම්. අපේ දේශපාලන බලය කිසිදු ආරෝපිත බලයක් නිර්මාණය කරන්නේ නෑ. ඒ ආකර්ෂණය කරන නෑ, විකර්ෂණය කරන බව මම කියනවා. ඒ ප්‍රතික්ෂේප කරනවා. ඒ තමයි තිබෙන ප්‍රධානතම හැරවුම. නැත්නම් අපේ පොලිසිය අදක්ෂද? අපේ පොලිසිය දක්ෂයි. ඕනෑම ආందోලනයට තුඩු දෙන අවස්ථාවක් ඉතා හොඳින් පරීක්ෂණ කරලා ඉතා කෙටි කාලයක් ඇතුළත අපරාධකරුවන් නීතිය හමුවට ගෙනියන්න තරම් අපේ පොලිස් දෙපාර්තමේන්තුව සමත්. සමත්. පාරේ වාහන නතර කරනකොට රියදුරුගේ හැසිරීම මත අපේ පොලිස් නිලධාරියට කියන්න පුළුවන් ඇතුලේ නීති විරෝධයක් තියෙනවද නැද්ද කියලා. ඒ තරම් හොඳ ඉවක් තියෙනවා. කවුරු හරි ඇවිල්ලා පොලිසියේ පැමිණිල්ලක් දාන්න හදනකොට මේ පැමිණිල්ල බොරු පැමිණිල්ලක්ද ඇත්ත පැමිණිල්ලක්ද කියලා තේරුම් ගන්න පුළුවන් විචක්ෂණශීලතාවයක් තියෙනවා. එහෙත් අපරාධකරුවන් වර්ධනය වෙනවා. අපරාධ කාලේ වැලිතලාවේ යට යනවා. මතක තබා ගන්න. අපේ රටේ නොවිසඳුණු හැම අපරාධයක් පිටිපස්සෙම දේශපාලන ආරක්ෂාව තියෙනවා. ඒක ඇත්ත. නොවිසඳුණු අපරාධයක් තියෙනවා නම් ඒ නොවිසඳුණු හැම අපරාධයක්ම දේශපාලන ආරක්ෂාව මත තමයි නොවිසඳුනේ. ලසන්තේ ඝාතනය, තාජුදීන්ගේ ඝාතනය, මාධ්‍යවේදීන්ට පහර දීම නොවිසඳුනේ ඇයි? පොලිසිය අදක්ෂතාවය නෙවෙයි. මොකද්ද? දේශපාලන රැකවරණය. නිසා අපේ රටේ රෝහණ කුමාර ඝාතනය ප්‍රසිද්ධ. නොවිසඳුනේ ඇයි? දේශපාලන රැකවරණය. එහෙම තමයි තියෙන්නේ. ඒ නිසා අපේ. පොලිසියට අදාළ ආයතන වලට නිසි බලය අපි ලබා දෙනවා නම් මේ මර්දනය කළ හැකි. මේ පරාජයට පත් කළ හැකි. හැබැයි ලබා නොදුන්නේ කවුද? දේශපාලන අධිකාරිය. තේරුම් ගන්න මම මේ කියන්නේ කිසිදු දේශපාලන පක්ෂ පාට භේදයකින් තොරව. මම මේ කියන්න හදන්නේ මෙහි ඛේදවාචකයේ ප්‍රමාණය මොකද්ද? මේ දේශපාලන බලය විසින් මේ අක්‍රිය බවට පත් කරා. රැකවරණය ලබා දුන්නා. නොවිසඳුණු අපරාධ සිදු වී තිබෙන්නේ එහෙම. කුඩු පාතාලය වර්ධනය වුණේ එහෙම. මම එකක් පැහැදිලිව කියන්නම්. ඔවුන්ගේ පළමු බලය දේශපාලන බලය දැන් අවසන් කොට අවසන්. දැන් අවසන්. ඒ වගේ පොලිසිය ඔවුන් කරන කාර්ය පිළිබඳ අපි ඉතාමත් පැහැදීමක් තියෙනවා. සමහර අය බයයි. බන්ධනාගාරේ බයයි. අදත් සමහර අපරාධ බන්ධනාගාරය තුළ ඉඳන් මෙහෙයවනවා. සමහර අපරාධ බන්ධනාගාරේ ඉඳන් මෙහෙයවමින් ලයිව් බලාගෙන ඉන්නවා. මේක ඇත්ත. මෑත කාලේ වැලිගම සිද්ධිය. ඒ හා සමාන ලෙසම ඒ මොහොතේම ලයිව් වෙනවා Facebook එකේ. කොතනද තියෙන්නේ මේක? ඇයි? සමහර අය බයට ඉන්නවා. සමහර අය අහු වෙලා ඉන්නවා සල්ලි වලට. හැබැයි ඔක්කොම තිබියදී අද ශ්‍රී ලංකා පොලිසිය ඒ අවදානම අරගනිමින් මේ මෙහෙයුම දියත් කිරීම සඳහා බැඳී සිටිනවා. බැඳී සිටිනකොට ඒ පොලිසිය අය අපරාධකරුවන්ගේ සතුරා බවට පත් වෙනවා. දන්නවා. එතකොට ඔවුන්ට එරෙහිව නගන හඬින් අපිට තේරුම් ගන්න පුළුවන් අපරාධකාරයා සහ ඔවුන් පිටුපසින් ඉන්නේ කවුද කියන එකත්. හෙට මේ දවස්වල බලන්න. මා හොඳට දන්නවා. තවත් ඉදිරියේදී විවේචනයට ලක් වෙන පොලිස් නිලධාරීන් කීප දෙනෙක් ඒවි. මේ වැඩේ හරියට කරනකොට අනිත් පැත්තෙන් එනවා. තේරුම් ගන්න හොඳට. මේක හොඳට තේරුම් අරන් තියෙනවා. ඒ නිසා මම හිතනවා අපි ස්වාධීනත්වය දෙන්නම්, අපි බලය දෙන්නම්, අපි අවශ්‍යතා හදලා දෙන්නම්. අපි මේක අවසන් කරමු. මෙහිදී මා හිතනවා අපේ ඊළඟ ප්‍රධානම මෙහෙයුම තමයි මේකට ජනතාව සම්බන්ධ වෙන්න. ගමේ ඔබ දන්න ඔබට සැඟවිලා නෑ මෙයා. හවුල් වුණු කෙනා, විකුණන කෙනා, තොග වෙළෙන්දා ගමේ කෙනා දන්නා සැඟවිලා නෑ. හැබැයි බියටපත් වෙලා තිබෙනවා. තනි තැන කෙනා ගත්තොත් බියයි. අපි උඩ සිට පහළ දක්වා ගම් දක්වා විහිදුණු ජනතා ව්‍යාපාරයක් හදනවා. මේට එරෙහිව ප්‍රබල ජනතා හඬක් අවශ්‍යයි. ගමේ හුදකලා වෙන්න ඕන අපරාධකාරයන්. ඉස්සර එහෙමයි අපේ ගම් තිබුණේ. අපරාධකාරයා පාරේ දකුණෙන් ආව නම් වම් පැත්තට මාරු වෙනවා. ගමේ උත්සවයක් තිබුණා නම් අපරාධකාරයාට එන්න කියන්නේ නෑ. මඟුලක් තුලාවක් කරන්නේ නෑ ගමේ. අද මොකද වෙලා තියෙන්නේ? අවුරුදු උත්සවයේ ජාතික කොඩිය ඔසවනවා. මඟුල් උත්සවයේ ප්‍රධාන ආරාධිතය වෙනවා. පහන පත්තු කරනවා. මෙහෙම ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා ඒකට එරෙහිව ප්‍රබල ජනතා හඬක් අපිට අවශ්‍යයි. ඒ නිසා අද උඩ සිට පහළ දක්වා ග්‍රාම සේවා වසම දක්වා විහිදුණු මහජන ව්‍යාපාරයක් අපි ගොඩනගනවා. මේ මහජන ව්‍යාපාරය තමයි මේ ව්‍යසනයට එරෙහිව ප්‍රබලතම හඬ සහ ප්‍රබලතම ආරක්ෂකයා බවට පත් වෙන්නේ. දැනටමත් මහජන ආරක්ෂක කමිටු ගොඩනගලා තිබෙනවා. මේ ඉන්නේ විශාල ප්‍රමාණයක් මහජන ආරක්ෂක කමිටු නියෝජනය කරමින් ආපු විශාල පිරිසක් මේ ඉන්නේ. මොවුන් ගමේ කාර්ය භාර ගන්න ලෑස්තිනේ? කරන්න ඕනනේ. නෑ ලෑස්ති. මේ මහජන ආරක්ෂක කමිටු වල සභාපතිවරු, ලේකම්වරු සහ සමාජිකයෝ ඒකකින් කීප දෙනා වගේ මේ බස්නාහිර පළාතේ ඇවිල්ලා ඉන්නේ. මේ බස්නාහිර පළාත විතරයි. රට පුරා මේ මහජන ව්‍යාපාරය අපි හදලා තියෙනවා. දැන් මේ තෙරපුම මහජනයාගේ හඬ, මහජනයාගෙන් එන බලපෑම මේ ව්‍යාපාරයට එල්ල වෙන්න ඕන. ඒ සඳහා ප්‍රබලතම ව්‍යාපාරය අපි ගොඩනගනවා. ඒ නිසා මම හිතනවා අපි මේකට ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ බහුවිධ ආකාර ගණනාවකින්. අත්අඩංගුවට ගැනීම, පුනරුත්ථාපනය, නිවාරණය, මහජන තෙරපුම, ආගමික එකතුවුන්, අපේ ක්‍රීඩාව, මා දන්නවා අපේ ඉන්න ක්‍රීඩකයන් සංගීත ක්ෂේත්‍රයේ අය පිළිබඳව විශාල සමාජ බලාපොරොත්තුවක් තරු බවට පත් වෙලා තිබෙනවා. එයාට පුළුවන් අලුත් පණිවිඩයක් දෙන්න. ඒ නිසා මම හිතනවා අපි ඔක්කොම එකට එකතු වෙන්න ඕන වෙලාව. මේක තමයි රට එකට. මේ ව්‍යසනයට එරෙහිව තනිව තනි පුද්ගලයන් මොනතරම් අභිලාෂයක් තිබුණත්, තනිව තනි පුද්ගලයන් මොනතරම් බලාපොරොත්තුවක් තිබුණත් තනිව මේ කළ නොහැකි. රජයකට පමණක් බෑ. පොලිසියට පමණක් බෑ. අපේ රාජ්‍ය යාන්ත්‍රණයට පමණක් බෑ. මේ සඳහා සියලු දෙනා එකතු වෙන්න. මම හිතනවා මේක තමයි අවස්ථාව. අපි අවසාන වශයෙන් කියන්නේ ලොල් වුණු අයටයි විකුණන අයටයි වහාම ඉවත් වෙමු. ඒට එරෙහිව ප්‍රබලතම මහජන ව්‍යාපාරය අපි ගොඩනගමින් තිබෙනවා. මේ මහජන ව්‍යාපාරය අපි අනිවාර්යයෙන් මේ මායාකාරී කුණාටුව විනාශ කරනවා. මේ මායාකාරී කුණාටුවෙන් අපේ දරුවන් නිදහස් කරගන්නවා. මේ මායාකාරී කුණාටුවෙන් අපේ සමාජ නිදහස් කරගන්නවා. මේ මායාකාරී කුණාටුවෙන් අපේ ජාතිය ගලව ගන්නවා. ඒ වෙනුවෙන් අපි එකට එකතු වෙමු කියලා ආරාධනා කරමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි හැම දෙනාටම. ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා..